තව පැකේජ් එකක් ගෙනාවා මං අද. ඊසි රෙඩ් මල් පිරුණු ඊසි රෙඩ් එකක්. මේකේ මල් තියෙනවා, මල් පහක් තියෙනවා. කට් කරගන්න පුළුවන්. කට් කරගන්න පුළුවන් ගහක් තමයි ඊසි රෙඩ් එක. බලන්න හරිම ලස්සනට තියෙනවා. ඊළඟට තියෙනවා බේබි එලිගන්. බේබි එලිගන් එකේ මල් තුනක් තියෙනවා. මේකේ ගස් දෙකක් තියෙනවා. දෙකක් තිබුණාට මේ ලොකු ගහ තමයි පැකේජ් එකට දෙන්නේ. මල් නැති ගහ නෙවෙයි. මේ ගහ දෙනවා. බේබි එලිගන් එකේ මල් තුනක් එක්ක තියෙන ගහ තමයි පැකේජ් එකට දෙන්නේ. ඊළඟට තියෙන ඇන්ටදීසියා ග්‍රීන් එක. ඒකත් කට් කරගන්න පුළුවන්. කට් කරගන්න පුළුවන් මල් තුනක් තියෙනවා ඇන්තදීසියා ග්‍රීන් එකේ. ඊළඟට තියෙනවා ඇබ්සලූට්. ඇබ්සලූට් එකත් කට් කරගන්න පුළුවන් හොඳ ගහක්. එතකොට මේ පැකේජ් එකට ඇබ්සලූට් එකයි ඇන්තදීසියා ග්‍රීන් එකයි බේබි එලිගන් එකයි ඊසි රෙඩ් එකයි මල් පිරිලා තියෙනවා ඊසි රෙඩ් එකේ බේබි එලිගන් එකේ. මේ හතරම වෙන්නේ 4900ක් පමණක්. ඊළඟට තියෙනවා ස්වීට් ඩ්‍රීම්ස්. ඊළඟ පැකේජ් එකට තියෙනවා ස්වීට් ඩ්‍රීම්ස් එකක් කට් කරගන්න පුළුවන්. ඒකට කට් මුල් තියෙනවා. මේකත් එක්ක තියෙනවා සකුරා ලිලා. මේක ටිකක් දුර්ලභ වර්ගයක්. සකුරා ලිලා. එයත් එක්ක දෙනවා ෆෙලිසිටා. අඩියක් විතර උස ෆෙලිසිටා. ලස්සනම ලස්සන මලක් තියෙන ෆෙලිසිටා ඉන්නවා. ඊළඟට ඉන්නවා ලිලි. ලිලි බුෂ් එකක්. තියෙන්නේ මේක. ඒකයි මේ කට් කරගන්නත් පුළුවන්. ලොකු ලිලි ගහ කට් කරගන්න පුළුවන්. අනිත් එක ගලවලා හිටව ගන්න පුළුවන්. ගන්න කෙනෙකුට එතන ගස් දෙකක් තියෙනවා. මේ පැකේජ් එකට එතකොට තියෙනවා ලිලි එකයි සකුර ලිලා එකයි ස්වීට් ඩ්‍රීම්ස් එකයි ෆෙලිසිටා එකයි. මේ පැකේජ් එක වෙන්නේ 4100ක් පමණයි. මේවා බලලා ඔයාලා මගේ WhatsApp එකට මැසේජ් එකක් තියන්න ඕන කෙනෙක් ඉන්නවා නම් කෝල් එකක් දෙන්න. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් එහෙම කරන්න.